සුබ දවසක් හැමෝටම SL Mobile YouTube channel එකෙන් දාන අලුත් වීඩියෝ එකකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ හච් පාවිච්චි කරන හැමෝටම ලේසියෙන්ම ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන් ක්‍රමයක් ගැන. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයා මුලින්ම Play Store එකේ ඔයාගේ සර්ච් බාර් එකට ගිහිල්ලා Hutch Click app එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. දැන් මම මෙතන සර්ච් කරගන්නවා Hutch Click app එක කියලා. මේක තමයි Hutch Click app එක. මම මේක කලින්ම ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා මම දැන් මේක ඕපන් කරගන්නවා. හරි මම රෙජිස්ටර් වෙන මේ බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයා ඔයාගේ Hutch phone number එක මෙතෙන්ට ඇතුළත් කරගන්න. ඊට පස්සේ ඔයාට වෙරිෆයි කෝඩ් එකක් එයි SMS එකකින්. ඔයා ඒ වෙරිෆයි කෝඩ් එක මෙතෙන්ට දාගන්න. මම මේ විදිහට මට ආපු වෙරිෆයි කෝඩ් එක මෙතන ටයිප් කරගන්නවා. ටයිප් කරලා ඕකේ බටන් එක ක්ලික් කරන්න. හරි ඊට පස්සේ ටික වෙලාවක් ගියාට පස්සේ ඔයා වෙරිෆයි එක සාර්ථකව කරගෙන ඉවරයි කියලා මෙතන මැසේජ් එකක් එනවා. හරි ඊට පස්සේ ඔයා මේ ස්ටාර්ට් බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මෙතන පොඩි නෝටිස් එකක් එනවා, ඒකත් ඔයා ඕකේ කරන්න. හරි ඊට පස්සේ ඔයා ඔයාගේ Hutch Click app එක ඕපන් කරගෙන ඉවරයි. ඔයා මේ ඇප් එක පළවෙනි පාර ඩවුන්ලෝඩ් කරන කෙනෙක් නම් මෙතන ස්පෙෂල් ඔෆර් කියන තැනින් ඔයාට මිනිත්තු 30ක් යනකම් අන්ලිමිටඩ් ෆ්‍රී ඩේටා හම් වෙනවා. හරි අපි බලමු තව අන්ලිමිටඩ් ෆ්‍රී ඩේටා ගන්න පුළුවන් ක්‍රම මොනවද කියලා. මෙතන වම් පැත්තේ උඩම තියෙන ඉලි කෑලි තුන ඔයා ටච් කරලා එතන ඉන්වයිට් ෆ්‍රෙන්ඩ්ස් කියන එක ඔයා ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ මෙන්න මේ කෝඩ් එකට තමයි ඔයාට ෆ්‍රී ඩේටා හම් වෙන්නේ. ඔයාට මේ එක කෝඩ් එකකින් පැය 6ක් අන්ලිමිටඩ් ෆ්‍රී ඩේටා ගන්න පුළුවන්. මෙතනින් ඔයාගේ ඉන්විටේෂන් කෝඩ් එක ඔයාට ෂෙයා කරන්න පුළුවන්. දැන් ඔයාට කරන්න තියෙන්නේ මෙතන රීඩීම් ඉන්විටේෂන් කෝඩ් කියන එක උඩ ක්ලික් කරලා මෙතන ඉන්විටේෂන් කෝඩ් කියන එකේ මගේ මේ වීඩියෝ එකේ තියෙන ඉන්විටේෂන් කෝඩ් එක ඔයා ඔයාගේ ෆෝන් එකේ මෙතන ටයිප් කරන්න. ඊට පස්සේ ඔයා මේ ඊතල ලකුණ ඔබලා කෝඩ් එක ඕකේ කරන්න. එතකොට ඔයාට පැය 6ක් යනකම් අන්ලිමිටඩ් ෆ්‍රී ඩේටා හම් වෙනවා. ඔයා ගාව මේ ඉන්විටේෂන් කෝඩ් ඕන තරම් තියෙනවා නම් ඔයාට පැය 6 ගානේ ඕන තරම් ෆ්‍රී ඩේටා ඔයාට ගන්න පුළුවන්. ඔයාලට මේ ඉන්විටේෂන් කෝඩ් ඔයාලගේ යාළුවන් අතර ෂෙයා කරගන්න පුළුවන්. ඔයා YouTube එකේ සර්ච් කරලා බලන්න Hutch invitation code කියලා. ඔයාට ඇති තරම්ම ඉන්විටේෂන් කෝඩ් ගන්න පුළුවන්. ගොඩක් අය මේවා ගැන වීඩියෝ කරලා තියෙනවා. හරි එහෙනම් අදට මම මගේ වීඩියෝ එක ඉවර කරනවා. තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න.